ඒක ඊතල නැති එක මන්ද. ඊතල නෙමෙයි බං මේක පුච්ච පුච්ච ඉන්නේ එන්නේ මස්සා. අප්පෝ කරන්ට් එක වදිනවා මොන පොඩ්ඩක් ඉන්න බං මේ මේකේ මොකද්ද කරන්න තියෙන්නේ ෆයිට් එකක්ද මේ? නැත්තම් මං ඉතින් ෆුට්බෝල් මැච් එකක් කියලා. එළ බං. ෆුට්බෝල් මැච් එක ඉඳලා ඉතින් සපත්තු දාගෙන ආවේ. කඩු සපත්තු දාන් ආවා බං. එක එක මචං පයින් ගහලා එළියට විසික් කරා. නියමයි. බං පලයන්. අන්න බං ආයි ආව. පලයන්. උඹට මං යන්න කියන එක තේරෙන්නේ නැද්ද? නෑ. ආයි ආයි පලයන්. අම්මට අපේ කාට ගහන්න? මොකද? මොකද අපේ කාට ගහන්න? අර පයින් ගහන බං උට නිකන් බල්ලෙක්ට ගහන්න ඔය. අර බල ආ අම්මට ආ අම්මට ඒ මේ සවුන්ඩ් වැඩි වුණා. What the fuck? මොකද්ද බං ඒ වුනේ? ඒ මොන ෂොට් එකක්ද ඒ? ජීවිතේට කාලා නෑ ඒ වගේ ෂොට් එකක් හොඳේ. මෝහනය කරා වගේ වුණානේ. මේ පොඩ්ඩක් ඉඳන්. හරි හරි ඌ ඇව්ව උඩ. මේ ඒ පොඩි දාන්න මේ සවුන්ඩ් වැඩි වුණානේ. ඒ ඉස්සෙල්ලා බැට් එකෙන් ගහනවා ඒ. මේ ඉස්සෙල්ලා කියන්න මේ මම රතු රතු එක්කෙනෙක්ද? ඔව්. හරි මගේ. ඔව්. හරි මගේ. හරි හරි ඉවරයි බං ඉවරයි. අනේ පලයල්ලකෝ. එන්නේ එතන රෙද්දක් ගන්න. අන්න මං විසි කරා. විසි කරේ නෑ බං උඹ පැන්නා. ඒ ඈ? ඔය මං හිතුවේ මං අර මේ නිල් පාට කැරක්ටර් එකක් කියලා මං ඒක දිහා බල බල හිටියේ. මල් හත් වෙලා. කවිෂ උඹ ගහපන්. උඹ ගහපන් කවිෂ. මට මෙතන මගේ මෙතන එක හට් එක තියෙන්නේ. ඒක නේ මට සිග්නල් නෑ බං රෙද්ද. කවිෂ් නයිස් කවිෂ් නයිස්. පිටපස්ස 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 holy shit fuck. එපා බං කවිෂ් පයින්න එපා. ඇද්ද ඇද්ද රජු මල්ලි ඇද්ද? රජු මල්ලි නෙවෙයි බං මේ කවිෂ. මම බං ඉන්නේ. අම්මට උඩ රජු මල්ලි සමා වෙන්න ඕන. ඉවරයි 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 ඉවරයි. යට ගියා බං. අඩෝ. යට ගියා කියන්නේ මං බලනකොට හිටියේ තැනක බලද්දි තව තැනක. ගහපල්ලා අප්පුඩි. මම බලලා මේක තියෙන්නේ. අන්ෆෙයාර් මචං. මත් පල්ලියට කෙලවුණා. ඔව් මං එයා ටීම් එකම එතකොට කවියට සිග්නල් නෑ. හරි ඉතින් ආ එකක් ගහන් මං මේක ඔෆ් කරනවා බං ටිකකට. තඩි මල්ලිට වැඩිය. වීකයිනේ බං. ඒ තඩි මල්ලි බං අවුරුදු ගානක් කියන්නේ ටික දවසක් ගහලා තිබ්බ මට වැඩිය අඩු වෙන බං. ඒ මොකද වුනේ? මොකද්ද? යකෝ මට ඌට පිළ මාරු වුණා ඒකයි වුනේ. ඌ වෙන එකෙක් දිහා බලන් ඉඳලා තියෙන ෂුවර් එකට. ඔව් ඔව් උඹ එන එන සැරේ පයින් මං බලන්න. ඉන්න. එතත් ගැහුවේ නෑ. මාත් එක පාරක් පැන්න කියලා උඹ. සුයිසයිඩ් ඔය සුයිසයිඩ් මිෂන් එක. ඊයෝ බං මෙච්චර ලොකු මැච් එකක් ගහලා කොයින් දාන වෙදෙන ඉන්නේ එහෙන ගහන්න ඕන. රැන්ඩම් දාගත්තොත් නරකද? අනේ මං මේකෙන් ගහන්නනේ. මං ගහන කැරක්ටර් එක නෑ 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 රැන්ඩම් දාගන්න රැන්ඩම් දාගන්න. එහෙමත් ඔන්න දාගත්තා. ඒ ගහන්න බැරි කැරක්ටර් වයින් එක. ඒ මට ගහන්න බැරි එකක් ආවේ මං අනස නෑ කැරක්ටර් එක. ඒක තමයි ඉතින් පුරුදු වෙන්න. ණයත් එක්ක මට ගහන්න බෑ ණය. ඒ ණය ණය එනකොට මට එනිමියා පේන්නේ නැති වෙනවා. ඒක හින්දා මට ඒ කැරක්ටර් එක සෙට් නෑ. හරි හරි ගහමු ගහමු. නයා කියන්නේ මොකද්ද ලෝකේ ලෝකෙ ඔව්. කෝ ක්‍රිම්සන් දා? ක්‍රිම්සන් සිලෙක්ට් කරා. මං ආවා. නෑ කෝ. නෑ සිලෙක්ට් කරලා නෑ. සීය බං. ඒ බු අනේ මං ආස මැප් එකක් තියෙනවා. ඕකෙන් නෑ බං. ඔව්. එක්කරි. තුන් දෙනෙක් රැන්ඩම් දාලානේ. අඩෝ කවිෂ මට ආවා. අපි දෙන්න ආයේ මාරු වුණා බං. අරුන් දෙන්න එක වගේ. නටනවා. චූටි ඉඩයි තියෙන්නේ. මේ මගේ ඒ වඩේ දැන් මගේ කැරක්ටර් එක හොයාගන්න ඕන. ඒක තමයි. අම්මෝ එන්න උඩ දාගෙන ගහනවා. Holy shit, holy shit. මට හොටු එතන ගත්ත එක බං. හරි හරි පයින් එකක් ගැහුවා බං. දුක් කාලා යන්න. Holy fuck, holy fuck, fuck, fuck. Nice බං කවේස් නයිස්. අම්මට හොඩු. අවිෂයාගේ ගැම්ම බලහල්ලා. හරි මල්ලි ගියාද? අම්මට උට මට ගැහුවා බං පයින් තා. අයියෝ. ඔලිපා. ඇද්ද ඇද්ද ඒ කවිෂ් නෑ ගහන්න. අය අම්මට සිරි කවිෂයා. ඊසි වගේ කවිෂයාට නම් ඕවා. ඉවර ඒ කවිෂ් වෙනවා. මේ ඔය නයිස් බං. මේ ඔය බෝලයක් අතේ තියන් ඉන්න එක්කෙනා කවුද? මම. කමක් නෑ. මොන මගුලක්ද බං මේ ඒකත් මට මාරු වුණා. අනේ දන්නේ මටත් මාරු වෙලා තියෙන්නේ. මං අරගෙම ගහනවා ඊළඟ පාර. පැන්න වැඩි වුණා එතන නම්. අම්මා කවිෂයා මරේ. මං මෙතන ෆයිට් එකක් අල්ලන්න මරේ. ඔය අනිත් පැත්තට ගිහින් කවිෂයා. මං උඩ පැන පැන ඉන්න එක නේ. Holy shit කවිෂයා වරෙන්. Nice Kavish, nice nice nice. What the fuck ඔයි? අපේ කවිෂ්ට ගන්න බෑ. දෙපා. ඔබට What the fuck මං වඩාගත්තනේ බං ඌ. එකපාර ඇවිල්ලා. ඒ මට කැරක්ටර් මාරු වෙනවනේ බං. ඇයි බං එහෙම? බලන් මාරු වෙලා තියෙන්නේ. මං හිතන්නේ මං කවිෂ් කියලා, කවිෂ් කැරක්ටර් එක මං කියලා හිතාගෙන ඉන්නේ. ආ ඒක හරි. ජෙට් ජම්පර්. හරි බං හරි ඊසි බං. අනේ මම නෑ. හරි හරි මං ගේමත් දුන්නනේ. මං ෆස්ට් උනේ කොහොමද බං කිල් ගන්න ඉන්නේ නැතුව. What the fuck? හරි මල්ලි ඒ පාරත් මේ කෙනා මාරු වුණා. ඔව් ඔව් ඒක තමයි උනේ ඇත්ත වශයෙන්ම. නෑ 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 නෑ. හරියටම බලහන්. උඹට එන්න මුලින්ම මචං ජම්ප් දා හොයපන් කොහෙ නම් උඹ. ජම්ප් එකක් දාලා බලහන් උඹ. මං ජම්ප් දැම්ම හරිද? ජම්ප් දානකොට මං උඹත් ජම්ප් දැම්මම හොයා ගන්න ඕනේ කියලා. යකෝ මම නිල් පාට උඹ රතු පාට. ඒක තමයි ආ දැන් බලහන්. අඩු අපි දෙන්න එක වගේ. හරියට හරි. හරි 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 දැන් දෙන්නම ගහන්න. ඒ අන අන මොකද අඩෝ අඩෝ ඒ ඒ සංසා ගහනවා මොකද කියන්නේ කවි. ඔයා උඩ බයි. හරි. හෝලි ෆක් මට හොයාගන්න බැ මගේ කැරක්ටර් එක මට කියලා. අම්මට උටු ස්පියර් එකේ ගැම්ම. නයිස් බං. ඊසි මැච් එකක් කියලා තියෙන්නේ දැන් නම් මේක. අද මට මොකද ඒ කැනගෙන ආවා. අනේ කවුද? ක්‍රිමිනල් කේස් එක. අම්මට කවිස්ට් එක හරි. අයියෝ මොන ඔයගොල්ලන්ද බං? හරි හරි ගැහුවා ගැහුවා ස්පියර් එකෙන් ගැහුවා චටක් ගාලා ඔළුවටම. කාට තියලා හොයන්න බෑ දෙන්නම එක වගේ. හැබැයි කවිෂා තමයි මෙතන ලීඩ් එක අල්ලලා දෙන්නේ. කවිෂ් අරෙන්. නයිස් කවිෂ් නයිස්. පලයන් ටොපිට යන්නේ කොහොම? යන්නෙත් නෑ එන්නේ කොහොම එන්නෙත් නෑ. පලයල්ලා අම්මට උඩු මාව ගැහුවා. ෂිට් ෂිට් බං. එන්න හැදුවා එන්න දුන්නේ නෑ. ඇද්දුකට මාව ගහ මට ගහන්න ආව ලප්ප. ඇද්ද? කොහොමද ඒ ෂොට් එක? හරිනේ. ඒ උඩ ඒව ෂොට් එක මගේ නෙමෙයි කවිෂ්ට කිව්වේ. උඩ ඒක කිව්වා. අනේ දන්නේ නෑ මං තනි මල්ලිද ගියේ මන්ද ගියේ කියලා මං දන්නේ නෑ. මට ආ මං ගහලා තියෙන්නේ උඩ යන උඩ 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 ආපු ෂොට් එක මං ගහලා තියෙන්නේ. ඒ කියන්නේ මචං මගේ එක්ස් එකේ ෂොට් එක මාර තරයිනේ. නෑ නෑ මං මේකම දාගන්නවා. අනේ උඩ ෂොට් එක ගියේ. ඒ කවිෂ් ඇයි බං කතා කරන්නේ නැත්තේ? මේ උඩ දාලා යන්නේ. කවිස් මොකෝ උනේ? කවිස් උඹ මියුට්. වෙන කයියකද දන්නේ අයියත් එක්ක. ඒ වගේනේ. හරි කවිස් ක්ලියර් කරා. මට රැන්ඩම්. අර රැන්ඩම් දාලා තියෙන එක මදි. අනේ බං මට නම් බෑ රැන්ඩම් දාන්න. අඩෝ අයියෝ බං මං ආසම ඇති කැරක්ටර් සෙට් වෙලා තියෙන්නේ බං. ෂිට්. ඇයි? බලහන්කො බං උගේ මහතත් එක්ක ගහන්න අමාරුයි බං. නෑ හරියට අවුනොත් ගහනවා බං. ඔක රෙද්ද වදින්නේ නෑ බං. අම්මට සිරියක් උඹලා මට ගැහුවා. මම වැදුන්නේ නෑ. දැන් මුල්ලේ ඉඳලා හරියන්නේ නෑ. මුල්ලේ වෙනවා මුල්ලේ හිටියොත්. අම්මට උඹ කවුද උඹ මොකද යකෝ? ඒ මං බං. ගත්ත දැනම කප්පි යකා කිව්වලු. අවිෂ් උඹට තමයි දීපා ලීඩ් එක අල්ලන්න වෙන්නේ. ඇයි ඔය එතන පැන්නේ මං? අයියෝ ඌ අයින් වුණානේ කවි. කවි නැද්ද ගේම් එකේ? ඇයි මා තඩි මල්ලි මාරුණා මට. පොඩ ඉන්න මං මාරු වෙලාද ඉන්නේ? කැරක්ටර් මාරු වෙලාද? නෑනේ. නෑ නෑ නෑ. Fuck you. අඩෝ එතන ගහනකොට. මොකද බං? චුයින් ගම් බෝල දාපු එක. පලයන් එකෙක් එක්ක ගැහුවා. ආයෙ තඩි මල්ලි ගහන්න. අම්මෝ මොර මොර අවිෂ මොර් මකල්ලා මටත් කෙලිලා තියෙන කවිස් උඩ පැනලා පැනලා ඉඳලා හරියන්නේ නෑ බවුට් හින්දා ගහන්න ගත්ත මං කෑවා. කවිස් දෙමක් කවිස් දෙමක් ඕන. Shit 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 අම්මට හුදු ඒක අවිෂයා අම්මෝ අම්මා අම්මට හුදු පලයන්න කියලා. නයිස් බං තා එක ඉන්න කවිස්. නයිස් කවිස් ඕ ෂිට්. මේ කවිඳු මේ කවිෂ්ට වදින්නේ නෑ. වදිනවා වදිනවා වදින්න ගහන්න ඕනේ නෑ උට. අම්මට සිරි. කවිෂයට නම් ක්ලැප් එකක් දෙන්න ඕනේ ඒකට. ඒ වැදුන්නේ නෑ සිරාට ඈ. ඒ ඒකට නම් කවිෂයට ක්ලැප් එකක් දෙන්න ඕනේ. ක්ලැප් එකක් දෙන්න, ක්ලැප් එකක් දෙන්න. ඒ පොඩ්ඩක් ඉන්න විනාඩියක් දෙන්න. මේ මගේ කැරක්ටර් එකට ස්කින් නැද්ද දන්නේ නෑනේ. තඩි මල්ලි එහෙම දාන්න බෑ. ටීම් නේ රතු පාට නේ තියෙන්නේ. ඒකෙන්ද ආයි ස්කින් දාන්න බෑ. හරි හරි. හරි හරි හරි. තඩි මල්ලි ඕකෙන් නෑ මං නම් කියන්නේ. දැක්කනේ. ස්මෝල් මොකද්ද මේ දාන්නේ? ආ අරුන් දෙන්න කැරක්ටර් එක එකයි. අරුන් දෙන්නටත් එක වගේ ඉන්නේ. ඔව් නම එක වගේ. ඒක ලා නිල් පාටයි තද නිල් පාටයි කියලා මතක තියාගන්න තියෙන බෑ. හරි ඉතින් මගේ එක මොකද්ද? මං තද නිල්. ඕකේ ඕකේ ඕකේ. මොකාටද මේකෙන් කන්න ඕන ආස? මොකාටද මේකෙන් කන්න ආස? අම්මට හුතු මට ගැහුවා. අම්මා. උඩ තියන් ගහන්න උඩ දැක්කනේ. ඔව්. නෑ නෑ. ඒ මේක කීස් වැඩ ගන්න නැතුව යනවා එකපාරට. ඒ මචං ඒ කීබෝඩ් එකේ රිෆ්‍රෙෂ් රේට් එක අඩු වෙනවා. ඒ කියන්නේ රිෆ්‍රෙෂ් රේට් එක තියෙනවනේ. ඔබ කීස් එකපාර ගොඩක් ඔබද්දි මේ වෙනවා.